සුබ දවසක් සියලු දෙනාටම ඔබ අදත් මේ එකතු වෙලා ඉන්නේ නවතම තාක්ෂණික දැනුම ඔබගේ නිවසේම රැගෙන එන ඊටොනික් ඇකඩමි YouTube channel එකත් එක්ක. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ රිලේ එකක් යූස් කරලා, ඒ කියන්නේ 12 volt රිලේ එකක් යූස් කරලා ඉතාමත් පහසුවෙන් LED ෆ්ලෑෂ් එකක් හදාගන්න විදිය. ඉතින් ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙනා ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. අපි දැන් බලමු මේ 12 volt relay එකක් use කරලා හදන LED flash එකකට අවශ්‍ය කරන උපාංග මොනවද කියලා. අපිට 12 volt relay එකක් අවශ්‍ය කරනවා. ඒ වගේම රිලේස් ගැන ඔයගොල්ලන්ට දැනුම ඇති ගොඩක් දෙනෙක්ට නැති කෙනෙක් ඉන්නවා නම් මම රිලේ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න ඒකෙන් ඔයගොල්ලෝ සම්පූර්ණ රිලේස් පිළිබඳ සම්පූර්ණ දැනුම ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපිට අවශ්‍ය කරන මේ පරිපථය සඳහා 470 මයික්‍රෝෆැරඩ් 25 වෝල්ට් 35 වෝල්ට් ඉලෙක්ට්‍රොලයිටික් කැපැසිටර් එකක්. මේක අනිවාර්යෙන්ම එක්කෝ 25 වෝල්ට් ගන්න නැත්නම් 35 වෝල්ට් ගන්න. මීට වඩා වැඩි වෝල්ට් ගාණක් ගත්තොත් මේ පරිපථය වැඩ කරන එකක් නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම මේක නිසා 470 මයික්‍රෝෆැරඩ් 25 වෝල්ට් 35 වෝල්ට් එකක් තමයි ඔයගොල්ලෝ ගන්න ඕන. ඊට පස්සේ අපිට රෙසිස්ටර් එකක් ඕන 100 ohm රෙසිස්ටර් එකක් ඕන. මේක වොට් කාලේ රෙසිස්ටර් එකක්. දුමුරු කළු දුමුරු තමයි කලර් කෝඩ් එක. රෙසිස්ටර් කලර් කෝඩ් දැනම නැත්නම් මගේ රෙසිස්ටර් කලර් කෝඩ් කියලා තියෙනවා වීඩියෝ එකක් කරලා. ඒ වීඩියෝ එක බලන්න. ඒකෙන් සම්පූර්ණ දැනුම ඔයගොල්ලෝ ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා 12 volt 1.5 volt LED එකක්. මෙන්න මේ විදිහේ වෙළඳ පොලේ තියෙනවා. මේක එක දිගට වැල් වශයෙන් තියෙන මේ වගේ LED දෙකක් අපිට අවශ්‍ය කරනවා නේ. 12 volt 1.5 volt LED දෙකක්. ඉතින් මේ උපාංග ටික තමයි අපිට අවශ්‍ය කරන්නේ. අපි දැන් බලමු පරිපථය මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඊළඟට. මේ තියෙන්නේ අපිට මේ LED flash එකකට හදා ගන්න අවශ්‍ය කරන පරිපථය ඔයගොල්ලන්ට පේනවා. රිලේ එක, LEDs දෙක, right? 100 ohm resistor එක, 470 microfarad electrolytic capacitor එක. ඉතින් අපි දැන් පරිපථය හදන විදිය බලමු. මේ තියෙන මම අර කිව්ව 12 volt 1.5 volt LED දෙක. මේවා වෙනද පොලේ බිල්දි ගන්න තියෙනවා. ඒ වගේ මේ තියෙන රිලේ එක 12 volt relay එක මේ තියෙන්නේ. ඊට පස්සේ 470 microfarad 25 volt 35 volt electrolytic capacitor එක. ඒ වගේම 100 ohm resistor එක. ඉතින් අපි දැන් බලමු පරිපථය ගොඩනගන හැටි. ඉස්සෙල්ලාම relay එකට පාස් ගන්න 100 ohm resistor එක. relay එකට රිලේ එකේ මෙන්න මේ පින් දෙකට තමයි මේ පින් එක සහ මේ පින් එක. මේ දෙකට අපි 100 ohm රෙසිස්ටර් එක ඉස්සෙල්ලාම පාස් කරගෙන ඉඳිමු. ඊට පස්සේ අපි ඉලෙක්ට්‍රොලයිටික් කැපැසිටර් එක පාස් ගන්න ඕන රෙසිස්ටර් එක පාස් වුණා පස්සේ මේක මේ පරිපථය ඉතාමත් පහසුවෙන් නගන්න පුළුවන් පරිපථයක්. අපි දැන් රෙජිස්ටර් එක පාස් ගත්තා. ඔයාලා පේනවා මම රිලේ එකේ මේ පින් දෙකට රෙජිස්ටර් එක පාස් කරගෙන තියෙන්නේ 100 ohm රෙජිස්ටර් එක පාස් කරලා තියෙන්නේ. right මේ පින් එකට සහ මේ පින් එකට. අපි දැන් ඊට පස්සේ ඉලෙක්ට්‍රොලයිටික් කැපැසිටර් එක පාස් ගන්න ඕන මෙන්න මේ විදියට. ඍණ පින් එක වම් අත පැත්තට වෙන්න. ඔන්නෝම පරිපථය බලන්න. පරිපථය හැටියට මේ දෙපැත්තේ පින් දෙක කොයිල් පින් දෙකට තමයි පාස් වෙන්නේ. වම් පැත්තට ඍණ එක. right මම දැන් ඒක පාස් කරනවා.
ඔව් අපි දැන් ඉලෙක්ට්‍රොලික් කැපැසිටර් එකත් පාස් ගත්තා. ඊට පස්සේ අපිට තියෙන LED බල්බ්ස් දෙක මේකට පාස් ගන්න. ගන්න ඉලෙක්ට්‍රොලික් කැපැසිටර් එක ඍණ පින් එක වම් අත පැත්තටත් ධන පින් එක දකුණු අත පැත්තටත් තමයි මේ රිලේ එකේ පින් තුන තිබෙන පැත්තේ මේ විදිහට පාස් ගත්තේ. ඊට පස්සේ අපි දැන් මේ LED දෙක ගන්න අරගෙන ඔයගොල්ලෝ මේ LED දෙකේ දැන් මේ පැත්තේ තියෙන ධන ඍණම තමයි මෙතන තියෙන්නේ right මේ හැම එකේම මේ ධනම තමයි මෙතන තියෙන්නේ මේ ඍණම තමයි මෙතන තියෙන්නේ right එතකොට අපි ඍණ දෙක එකතු කරගන්න මේ විදිහට ඍණ දෙක විතරක් එකතු කරගන්න බල්බ්ස් දෙකේ ඊට මම දැන් ඍණ දෙක එකතු කරගත්තා මම එකත් ඊයන් ඩොට් එකක් තියන්නම් මම දැන් ඍණ දෙක එකතු කරලා තියෙන මේ ධන වයස් දෙක පාස් ගන්න එපා. ඒ දෙක නිදහස්ව තියන්න. right? පරිපතේත් මම ඒක නිදහස් කියලා තියෙන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් පරිපතයෙන්. ඊට පස්සේ දැන් මේ බල්බ්ස් දෙකේ ධන වයස් දෙක තියෙනවනේ. මේ ධන වයස් දෙක පාස් ගන්න ඕන මේ ධන වයර් එක සහ මේ ධන වයර් එක. ඒක පාස් ගන්න ඕන රිලේ එකේ මෙන්න මේ පින් දෙකට. රිලේ එකේ පින් දෙක තියෙන පැත්තේ වම් පැත්තකට සහ දකුණු පැත්තේ රෙජිස්ටර් එක පාස් අප් එකට මේ දෙකට ඒ ධන වයස් දෙක පාස් ගන්නවා මම දැන් ඒක පාස් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් ධන වයස් දෙක තමයි එකට පාස් ගන්නෙ නේ අනිත් ධන වයර් එකත් පාස් ගමු. අපි දැන් LED බල්බ්ස් දෙකේ මම පෙන්නුව ධන වයස් දෙකත් මේ විදිහට පාස් කරගත්තා. හොඳට බලන්න. මේ විදිහට පරිපතට පාස් කරලා තියෙන ධන වයස් දෙක. ඊට පස්සේ මේ ඍණ වයර් එක තියෙනවනේ දැන් මේ පැත්තේ මේකේ ඍණ වයර් එක තියෙනවා. ඒ ඍණ වයර් එක පාස් ගන්න fix ඉලෙක්ට්‍රොලයිට් කැපැසිටර් එකේ ඍණ පින් එකට එහෙම නැත්නම් රිලේ පින් එකට මෙතන පාස් කරනවා. මෙතෙන්ට පාස් කරන්න. දැන් අපි පරිපතේ උපාංග ටික පාස් කරලා ඉවරයි. අපි දැන් 12 වෝල්ට් පවර් දෙන්න සප්ලයි වයස් දෙක පාස් ගන්න ඕන. ඍණ එක පාස් ගන්න සප්ලයි ඍණ එක ඉලෙක්ට්‍රොලයිට් කැපැසිටර් එකේ ඍණ එකටම පාස් ගන්න. ඊට සප්ලයි ධන එක ඒක පාස් ගන්න මෙන්න මේ රිලේ එකේ හොඳට බලන්න රිලේ එකේ මැද පින් එකට මෙන්න මේ පින් එකට right ඒකට තමයි සප්ලයි ධන එක පාස් ගන්න. අපි දැන් සියලු පෑස්වීම් කරලා ඉවරයි. දැන් හොඳට බලන්න පරිපතය මම කොහොමද පරිපතය ඉවත් කරනවා ඒක අනුව දැන් අපි පරිපතය පාස් කරගෙන තියෙන්නේ. අපි දැන් 12 වෝල්ට් දීලා බලමු. මේක කොහොමද වැඩ කරන්නේ කියලා. 12 වෝල්ට් පැක් එකකින් තමයි 12 වෝල්ට් දෙන්නේ. ඊටාම සරල LED ෆ්ලෑෂ් එකක්. බොහොම පාස්වෙන් සාද ගන්න පුළුවන්. and then supply wires දෙනවා.
ඔබට පේනවා ඇති පරිපතේ වැඩ කරන විදිය. හොඳට බලන්න. ඉතින් ඔය විදියට තමයි ෆ්ලෑෂ් එක වැඩ කරන්නේ. රිලේ එක ඕන් ඔෆ් වෙන සද්දය ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති සමහර විට. බලන්න ඊටාම පහසුවෙන් අපිට හදා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම යාළුවන් අතර ෂෙයා කරන්න. ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් වල notification එක ගෙනා ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. ඉතින් මොන හරි ගැටලු තියෙනවා නම් comment section එකෙන් අහන්න, මට ඒවට පිළිතුරු ලබා දෙන්න පුළුවන්. නිරන්තරයෙන්ම අපගේ YouTube channel එකත් එක්ක රැඳී සිටින්න. අපි දිගින් දිගටම දිනපතාම වීඩියෝස් අරගෙන එනවා නවතන තාක්ෂණ තොරතුරු සහ තාක්ෂණික දේවල් පිළිබඳව. ඉතින් අපි මේ වගේම තවත් හරවත් වීඩියෝකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.